නම් ඉවර වෙනකොටම C98ක් 90ක් ඉන්නවා. දැන් තේරිලා. දැන් මතක් කරලා ඒ ලෙවල් කරනවා කියලා. මෙතනත් ඉතින් ෆිසිකල් උන්ට චුත වෙන්න බැරි නිසා මුන් ඉන්නවා. අර නැත්නම් ඔන්ලයින් උන් චුත වෙනවා. වෙනදා. දැන් එහෙම චුත වෙන්නේ නැහැ. ඔයාලා යන්නේ මනසින්නේ. උන් ගතින්ම යනවා. නැගිටලම යනවා. නේද ඔන්ලයින් ළමයි? වෙනදා ඒව කරා නේද? දැන් මේ ෆිසිකලි උන්ට දැන් චුත වෙන්න බැරි නිසා මෙතන ඉන්නවා. ඒකනේ අපි පුටුවෙන්ම යන එකනේ. ආ ගියේ ෂයි ගියා. හරි එන්න දැන් මේක ලියන්න පුළුවන් මෙහෙම මොකද n1 ධන n2 ධන n3 ධන n4 කියන්නේ n ට. අපිට ඕන කවුද? අපිට ඕන ඇත්තටම පේනවනේ a ට විතරක් කියන එක. ඒ කියන්නේ n1 ධන n2 කින් n1 අයින් කරලා දාමු. මේ එන්නකෝ. දැන් n1 ධන n2 තියෙනවනේ. උගෙන්.